අපේ පරාතු සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. නමෝ බුද්ධාය. ඒ සුදුමත් පිණිසුන්ට සත්‍යමද කියා දෙන ඔබ ආලින්දිත අමා සදාහම් රැගෙන රූපවාහිනී මාධ්‍ය කල්යාණ මිත්‍රව ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ඔබ දෙකිනේ අතරමත් අංශක ධර්මදේශනාවේ වැඩසටහනයි අපි අද මේ ආකාරයෙන් ආරම්භ කරන්නේ. අද ධර්මදේශනාවට මහමෙවුනාව භවනාස්වාසී පින්වත් ස්වාමීන් වහන්සේ නමක් මෙදිරියට වැඩම කොට වදාලා. ප්‍රථමයෙන් පින්වත් ස්වාමීන් වහන්සේ මම නමස්කාර පූර්වකව පිළිගන්නවා. අපේ ජීවිත කාලය පුරාවට භාගතුන් වහන්සේගේ මේ පුදුම ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කරන්නා වූ අපි ඒ ධර්මයේ තුළ හැසිරෙන්නා වූ අපි විවිධ අරමුණු පාදක කරගනිමින් භාගතුන් වහන්සේ ගුණ සිහිපත් කරමින් විවිධ පූජාවන් සිදු කරනවා. ඉතින් මේ සා විශාල වූ මහා පින්කම් අතර ධර්ම දානය තමයි උතුම්ම දානය වන්නේ. ඉතින් අසරමත් කම්සක ධර්ම දේශනාවේ වැඩසටහනේ අපි භාගතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්ම කාරණයි ඔබේ ජීවිතයට කියලා දෙන්නේ. ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ලංකාවාසී ලෝකවාසී සෝදනා බොහෝ දෙනා භාගතුන් වහන්සේගේ උතුම් ශ්‍රී සත්‍යර්මයේ සෝසේ ධර්ම අවබෝධය ලබනවා. අද දවසේදී අප උතුම් ධර්ම දේශනාවක් පිළිබඳවයි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඊට මත්තෙන් භාගතුන් වහන්සේට ප්‍රේමව පූජා කර පින්වත් ස්වාමීන් වහන්සේට දැක්කත් පිළිගන්නවා. ධර්ම දේශනාව සඳහා ආරාධනා කර සිටිමු. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ අප භාගතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්ම කාරණා අතුරින් අද දවසේ අපි ප්‍රඥාවෙන්ට බලාපොරොත්තු වන කර්මය පිළිබඳව කර්මයේ තුළ තිබෙනා වූ විපාකයන් පිළිබඳ පින්වත් ස්වාමීන් වහන්සේ මනාකොට ඔබේ අවධානය යොමු කරන්න අද දවසේදී බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ පුරාවට මේ හෝරාව පුරාවට භාගතුන් වහන්සේගේ උතුම් ශ්‍රී සත්‍යර්මයේ ශ්‍රවණය කරන ඔබ භාගතුන් වහන්සේ කෙරෙහි ඒ උතුම් ශ්‍රී සත්‍යර්මයේ කෙරෙහි මහත් ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් මනා හිතෙමින් මේ ධර්ම කාරණා ශ්‍රවණය කරනට අපි අපේක්ෂා කරමු. මේ වෙලේට වැඩමවදාළ පින්වත් ස්වාමීන් වහන්සේට මම නමස්කාර පූර්වක ආරාධනා කරනවා අපට අනුකම්පා පිණිස අප භාගතුන් වහන්සේ දේශනා කොට වදාළ මේ ධර්ම කාරණා මනමින් පින්වා දෙන හැටියට සාදු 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 නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ිතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ිතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ිතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි တတိယම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු සාදු පංචශීල සමාදන් වීමට කියන්නේ මම සතුන් මෙරීමෙන් වැළකීම නම්
සිල්පදය සමාදන් වෙමි. සොරකම් කිරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. වැරදි කාම සේවනයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. බොරු කීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. මත්පැන් හා මද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. උතුම් තිසරණ සහිත මා සමාදන් වූ මේ සීලය මෙලොව යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද අමා මහ නිවන පිණිසද උපකාර වේවා. සාදු සාදු නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ගම්රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මේ පින්වතුන් තාමත් දුර බැහැර ඉඳලා ඇවිල්ලා මේ පින්වතුන්ට ධර්මය ඇසීම පිණිසත් ඒ වගේම ධර්මය අහන්න කැමති මේ ලෝකයේ සෑම තැනකම පින තියෙන අයට ධර්මය අහන්න අවස්ථාවක් දෙන්න ඕන කියලා අද මේ අසිරිමත් ධම්සක දහම් වැඩසටහනේ මේ ධර්ම දානයේ පිණිස හෝරාවක් වෙන් කරගෙන තියෙන්නේ. ඒක ටික වේලාවක් නිසා ධර්මයේ ඇහෙන්නේ ඒ වෙලාවේ ඉතාමත් මනරින් කන් යොමු කරගෙන ධර්මය අහන්න ඕන. එතකොට මේ ධර්මයේ තමන්ගේ හිතේ හොඳ ජහන් දෙකේම අපේ හිතේ අකුසල් ගැලවෙන්න හෝ අපේ තියෙන අදුපාඩු තේරුම් ගන්න හෝ ජීවිතේ ගැන වැටෙන්න හෝ යම් මොහොතක් උදා වෙනවා. ඒ නිසා කන් යොමු කරගෙන ධර්මය අහන්නට කොයිතරම් හොඳයිද. මොකද බුදුරජාණන් වහන්සේ සමහර වෙලාවට දහම් කරුණු දේශනා කරන්නට කලින් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා, පින්වත් මහණෙනි මම දැන් ධර්මයේ දේශනා කරනවා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙනම් තං සුණාත ඒක අහන්න. සාදුකම් මනසිකරෝත හොඳට නුවණින් විමසන්න. මම දේශනා කරන්නම් කියලා සූත්‍ර දේශනාවල තියෙනවා.
ඒක බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්න කලින්ම එයාගේ හිත පිළිතවනවා මේ කියන දේ අහන්න. එතකොට ඒ ධර්මය අහන පිළිසෙට විතර යනවා. එහෙනම් මේ අපිටම තමයි මේ දැන් කියන්නේ. නිසා අපි මේක අහන්න ඕන කියලා මුළු කනම යොමු වෙනවා ධර්මය අහන්න. එතකොට හරි පහසුයි තේරෙනවා. මට කල්පනා වුණා අද දවසේ අපි කතා කරන්න ඕන කියලා මේ මිනිස්යාගේ මේ තුන් ලෝකේම සිටින සත්‍යය වටා විශාල බලවේගයක් තියෙනවා. ඒ බලවේගයේ ජීවියෙක්ද අජීවියෙක්ද නිත්‍ය දෙයක්ද ස්ථිර දෙයක්ද කියන වචන නෙවෙයි. එතෙන්ද බලවේගය කියන වචනේ තමයි ගැලපෙන්නේ. මොකක්ද මේ බලවේගයේ කර්මය? කර්මය කියලා කියන එක හරි පුදුම දෙයක්. හැම කෙනෙකුගේම ජීවිතයේ තියෙන දෙයක් තමයි කර්මය. ඒ කර්මය හොඳ හෝ වේවා නරක හෝ වේවා කොයි වෙලාවෙ කොයි මොහොතේ කොයි විදිහට ඉස්මතු වේද කියලා දන්නේ බුදු කෙනෙක් පමණයි. අනිත් අයට ඒක තේරෙන්නේ නැහැ. කර්මය කියලා කියන්නේ චේතනාව පහළ කරගෙන යම් දෙයක් කළොත් ඒක විපාකයක් හැදෙනවා තමයි. ඒක මේක කොහෙද ගබඩාවෙන්නේ කියන කතාවකුත් නැහැ. ඒක යම් බලවේගයක්. පරිසරයේ හැදෙනකොට ඵලය හට ගන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා අපි කියමුකෝ දැන් අපි පංචශීල සමාදන් වුණා. ඒකට පංචශීල සමාදන් වුණේක පින කුසලයක්. අපි කියමු කෙනෙක් ප්‍රාණඝාතයේදී වාසය කරනවා. ඒ ප්‍රාණඝාතයේදී වාසය කරනකොට ඔන්න කර්මයක් හට ගන්නවා. ඒ ස්නේහයන්ට කර්මයක් සකස් වෙනවා. ඊළඟට කර්මයක් ඒත් එකම ඒ කර්මයේ තියෙන එකීල පියවර. සමාජ මනුස්ස ලෝකයේ ඉපදුනොත් ආයස අඩුයි. මනුස්ස ලෝකයේ ඉපදුනොත් ආයස අඩුයි. ඊළඟට අඩු ආයසෙත් මැරිලා යන්න සිද්ධ වෙනවා. ප්‍රාණඝාතයේ විපාක. ඉතින් ඒ නිසා ඔන්න කර්ම බලවේගය. ඒකකට බුදුරජාණන් වහන්සේගේ ශාසනය තමයි මේ කර්මය ගැන කියලා දෙන්නේ. වෙන ශාසනයක මේ තරම් විස්තරව බුදුරජාණන් වහන්සේගේ දේශනාවෙන් උපුටාගෙන කිව්වොත් මිසක් මේකේ ඇත්තටම කර්මය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා කියන්න පුළුවන් සමතෙක් නැහැ. දැන් ප්‍රාණඝාතය කියන එක ගත්තොත් දැන් කර්මඵල විශ්වාසයේ තිබෙන්නේ නැත්තම් ඒ පව මිනිසුන්ගේ අතින් වෙනවා. ඇයි එහෙම වෙනවා කියලා කියන්නේ? ලෝකේ වැඩිම ජනගහනයක් ඉන්නේ චීනේ. ඒ චීනේ කියන රටේ මිනිස්සු මේ සත්තු මරණ විදිය හරි පුදුමයි. ඒ කියන්නේ මිනිස්සු හරියම ආසයි අද කාලේ මිනිස්සුන්ගේ හිතවල තියෙන ස්වභාවය බලනකොට අමුයෙන් කන්න ආසයි. මේ ඊට පස්සේ ඒ තරංග තියෙනවා. මොකද තරංග හොඳම කෝකියා තෝරනවා. හොඳම කෝකියා තෝරන්නේ ඉක්මනට උයන කෙනා. ඒකෝට ඒ රටවල් විදේශනා බොහෝ රටවල් වල සත්තු මරණන්නේ ඉන්නේ. අනු පිටින් ඉන්නේ. ඒතර මාළු නම් අතුරේ තියෙන ඉන්නේ. ඒක අපි අන්නර මාළුව දෙන්නේ. ඊට පස්සේ එයා දාලා ගන්න. පකරේ දාලා ගන්නවා. ඒක දැන් පනවා මේ දඟලනවා. මේ මාළුව. ඊට පස්සේ ඒ ලාම ගොරපුද ටික සුද්ධ කරනවා. ඊට පස්සේ ඒ ලාම කෙලි ඔබනවා. ඒ වෙලාව පියෙන් පොඩි පොඩි කැලි ටික වලට කපනවා. සෝස් දානවා දෙනවා. මේ වරල් ගහනවා. සාමාන්‍ය මාළු ලේසියෙන් මැරෙන්නේ නැහැ. ඔය විශේෂයෙන් ඔය වැව් වල ඉන්න මාළු වගේ විශේෂයෙන් මැරෙන්නේ නැහැ. ඊළඟට ඔය ඉන්න මාළු జాත කාවයෝ කියලා. ඒක මම දැකලා තියෙනවා අපි ඔය වැව් ආශ්‍රිතව ඉන්න ආරණ්‍ය වල ඉන්නකොට වැස්ස කාවෙට මේ ගොඩ තෙනවා. ඒ කාවය කියන මාළුවා ගොඩ තෙනවා. වතුර පාර දිගේ ඇවිල්ලා ඕනම කන්දක නගිනවා. අපි මම කලින් ඔය අහලා තිබ්බට මම හිතුවේ නෑ මම ඇස්වලින් දැක්කා. මේක පොඩි ආපිටමනේ ජීවිතේ රැක ගන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා. ඒක තමයි වැව නිදිලා ගියාට පස්සේ ඔය කාලෙකදී ආයෙ වතුර තෙනුට මේ මාළු ආයෙ ඉන්නේ. මේ දෙය හටගත්ත නෙමෙයි. වැස්ස කාලෙදී මාළු ආපහු එනවා අර ඉන්න වැව වලින්. ඉතින් මම කියන්නේ ඒකකට දඟලලා ඒකේ තෙලේ සිච්චින්නේ පන පිටින්.
ඇඟ කපන්නේ පන පිටින්. සෝස් දාන්නේ පන පිටින්. කන්නේ පන පිටින්. ඒකට පැති දෙකක් තියෙනවා. එවැනි දුකක් විඳින්න මේ සතා කොහොම කර්මයක් කරන්න ඇතිද? අනිත් එක තමයි එහෙම කරන අයට කොයි වගේ කර්මයක් රැස් වෙයිද? මේ මිනිස්සු දන්නේ. වැඩිම ජනගහනය. ඊළඟට සර්පයෝ ඉන්න රංචු පිටින් ඒ තරම් සර්පයෝ එක ජීවි ක්‍රම මගින් සර්පයෝ ඉක්මනට බෝ කරනවා. මේ පිටිවල පුරේලා සර්පයෝ. ඉතින් ඔළුව කපනවා, වලගේ කපනවා. මේ ඊට පස්සේ පිහියෙන් බලලා ගන්නවා. දෙකේක දානවා මේ නටනවා මාළු කෑලි. කනවා. මේ ප්‍රාණඝාතය කර්මයේ පිටිපස්සෙන් එනවා තමන්ගේ. මෙතන නිරේ උපදිනවා. මනසේ ඉපදුනට පස්සේ ආයෙත් ආදී. මට හිතුණා අර සත්තු මරණය දැක්කට පස්සේ දැන් මේ මරපු අයම මේක මේ ප්‍රදීපදී ආයෙත් ඉඳලා ඇති. සමහර වෙලාවට කර්මයක් රැස් වුණොත් එහෙම ජීවිත 500ක්වත් විපාක දෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මාළු මරණ සිද්ධියකදී දවසක දේශනා කරනවා පින්වත් මහණෙනි මාළුව මරලා ඒ මාළුව විකුණලා ජීවත් වෙන මිනිස්සු ඉන්නවා. ඒ නිසා දේවීච මිනිස්සෙක් දැකලා තියෙනවද කියලා අහනවා. මාළු මෙරීම මුල් කරගෙනම යාන වාහන තියාගෙන හොඳට සුවසේ ඉන්න මිනිස්සෙක් දැක්කද? මේ ස්වාමීනි තථාගතයන් වහන්සේ දේශනා කරනවා බුදුරජාණන් වහන්සේවත් දැකලා නැහැ කියනවා. අතීතයේ හෝ අනාගතයේ හෝ වර්තමානයේ මේ ප්‍රාණඝාතයේ ඒ සත්‍යක් මරීම මුල් කරගෙන විශේෂයෙන් මාළු මරීම මුල් කරගෙන දිනු වෙන්නේ කියනවා. ඒක ඇත්ත. එන්නේ මම සමහර පැතිරෙනවා කියන මාළු දීවර කර්මාන්තෙ දෙන්නම ගම් තියෙනවා. ඒ ගමේම සම්පූර්ණයෙන්ම දීවර මරණාධාර සමිතිය. දීවර කුලංගන සමිතිය. දීවර බෞද්ධ සමිතිය. මොහොත තියෙන්නේ ගම්වල. ඉතින් මම මේ මිනිස්සුන්ගෙන් අහනවා කියලා මේ ගමේ ඉන්නවද මේ මාළු මැරිලේම මේ කරගෙන අදුම තරමේ මේ මොටර් සයිකලයක් හරි අරගත්ත මිනිස්සෙක් ඉන්නවද කියලා. උත්තරේ හම්බෙන්නේ නැහැ. කවුරුවත් නැහැ. ඒ ගම්වල ඉන්නවා නම් ත්‍රිවේල් එකක් හරි තියාගෙන මිනිස්සෙක් වෙන ආදායම් මාර්ගයක් තියෙනවා. ඒක කුඹුරු කරලා. මාළු මැරීමෙන් දිවෙන්නේ. සත්තු මැරීමෙන්, හරක් මැරීමෙන්, ඊළඟ මැරීමෙන් නෑ. යම් කෙනෙක් ඉන්නවා නම් ඒවත් කරලා හොඳට යානවාන තියාගෙන ඉන්නවා නම් ඒක බුද්ධ වචනේ බොරු වීමන්නේ. එයාට අනිවාර්යෙන් වෙන ආදායම් මාර්ගයක් තියෙනවා. කර්මය කියන්නේ යාවට දිනු වෙන්න බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තේමත් මහණෙනි වදක චිත්තේ සතෙක් කෙරේ යමුනාට පස්සේ එච්චර බලවේගයක් සත්‍ය කෙනෙක් වටේ ක්‍රියාත්මක වෙනවා නම් මිනිස්සෙක් මරන්න හිතුවත් කවර කතා දානවා. ඒ නිසා තමයි පින්වතුනි ප්‍රාණඝාතය මිනිස්සෙක් මරන්න කල්පනා කිරීමම ලොකු අකුසලයක්. මට ඒක කල්පනා වෙනකොට හිතුනේ ඔය සමයේ මිනිස්සු චිත්‍රපට බලනවානේ. මේ චිත්‍රපට බලනකොට ඒ චිත්‍රපටයේ ඉන්නවනේ ප්‍රධාන නළුවට වේදෝ හතරේ. ඔය චිත්‍රපටේ බලන හැම වෙලාවකම හිතෙන්නේ මොකද්ද? මේක මැරෙන්නේ නෑනේ කියලාමයි හිතෙන්නේ. ඊළඟට දැන් ප්‍රධාන නළුව ගහනවා හතරකට. ගහලා අපිටම මේ පෙරාන්න වෙනවා. හරි සතුටුයි දැන් මේක මැරෙනවා කියනවා. ඊළඟට ටිකක් යනකොට තේරෙනවා අර ආස්වාදිනවා. ඒකට ලැකිච්ච සතර ඇස්සරින් නැගිටිනකොට අර නළුවට එදී ෂොක් වෙනවා බලන අපි. මාපිනේ ඔයාලා. ඒක ප්‍රාණඝාතය මැරේවා කියලා හිතින් පතනවා. නාට්‍ය කියලා නෑ. හැම වෙලාවකම පංචස්කන්ධ සකස් වෙනවානේ. අකුසලයේ සිද්ධ වෙනවා. තව ප්‍රාණඝාතය නිසා වෙන මිනිස්සු යැපෙන කර්ම දෝෂ ගැන මම කියන්නම්. ඒ තමයි ළඟදී අපිට මේ ලැබුණ පණිවිඩයක් අපි කතා කළා. ඒ තමයි මේ තරුණ දුවෙකුයි තරුණ පුතෙකුයි විවාහ වුණා. විවාහ වෙලා
ඒ තරුණ දුවයි පුතයි කතා කළා අපි දැන් ආ පොඩි වයසේ ඉන්නේ අපි ඒ නිසා අපි මේ දරුවා හදන්න තියෙමු දැන් ඒ වෙනකොට කුසට දරුවෙක් ඇවිල්ලා දැන් මෙයාලා කල්පනා කරන කොයි හරි මේ පෞකාර ආයත් ඉන්නවනේ කවුරු හරි වගේ මේ කවුරු හරි අල්ලගෙන දරුවා නැති කළා ඊට පස්සේ දැන් මොකද උනේ දැන් ඉතින් වගක් නැහැ ඒ කාරණේ වෙන කතාවක් නැහැ ඊට පස්සේ අවුරුදු 3-4ක් ගියාට පස්සේ මෙයාලම තීරණය කළා දැන් අපි දරුවෙක් හදමු. ඔන්න දරුවෙක් හැදුවා. ඔන්න කුසල දරුවෙක් ආවා. මාස 3-4 මාස 5ක් විතර කියමුකෝ. ඊට පස්සේ තාත්තගේ හිතට හැමදාම හිතෙනවා ස්කෑන් පරීක්ෂණයකින් බලන්න ඕන දරුවා. ඊට පස්සේ මොකද කළේ? ස්කෑන් පරීක්ෂණයකින් දරුවා බැලුවා. පුදුමයක්. ඇඟේ තුලේ දරුවෙක් ඉන්නවා. අතපය තියෙනවා ඔළුව නැහැ ඔළුව නැති දරුවේ දෙවෙනි පරීක්ෂණය කළා ඔළුව නැහැ තුන්වෙනි පරීක්ෂණය කළා ඔළුව නැහැ ඊට කාස්ට් ඔක්කොම තීරණය කළා හරියන්නේ නැහැ මේක අයින් කරලා දාමු එයි අංග විකල බොහෝ දෝෂ සහිත මේ දරුවෙක් ජීවත් කරන්න බෑ අපිට මොනවාරි පරීක්ෂණයකින් මේ දරුවා අයින් කළා කියලා දරුවා ඔපරේෂන් එකෙන් අයින් කරනකොට ඔළුව තියෙනවා කොහොමද උනේ ළඟ ඉන්න කෙනෙක් මේ ඔළුව වලනවා ඔළුව කියනවා මට එන්න දුන්නේ නෑ නේ උඹලා මනස ලෝකෙට උඹලගේ බඩින් මේ දරුවෙක් දෙන්නේ අර කලින් ගප්සා කරපු භූතයා කලින් ගප්සා කරපු දරුවා ඒ අර මේ මැරෙලා ගිහලා මේ මල භූතයෙක් කියලා දැල්මිනාන්ට තොපි මාව මැරුවා ඒකට කියන උඹලගේ පරීක්ෂණය කරන්න ඕනේ කියලා මමයි හිත දුන්නේ උඹලගේ පරීක්ෂණය කරනකොට දරුවාගේ ඔළුව මම අතින් මැරුවා කියනවා එතකොට වැටෙන්නේ නැහැ ඒකට කොහොමද මේ ලෝකයට කරන්න පුළුවන් දේවල් දුකසේ ප්‍රාණඝාතය කොහොමද ආපු හැටි කොච්චර දිනකරන්ද විසඳුමකුත් නැහැනේ ධර්මයේ දන්නේ නැහැනේ ගැලවෙන්න ක්‍රමයක් දන්නේ නැහැ අපි කියන ඔය දෙන්නට ධර්මයේ තිබ්බනම් ගැලවෙන්න ක්‍රමයක් තියෙනවා කොහොමද ගැලවෙන්නේ අපි ඉදිරියට කතා කරමු දැන් මෙයාලා සසරේ දෝෂයකට අහුවෙලා ප්‍රාණඝාත නිසා ඊළඟ ජීවිතවලට බලපානවා මේ ජීවිතේ දරුවෝ නැති වෙන කර්මයක් ආවා බලවේගයක් ක්‍රියාත්මක වෙනවා ඒක කොහොමද ගැලවෙන්නේ ඒකට ක්‍රමයක් තියෙනවා ඒක අපි කියමු අවසානයේ ඊළඟට තමයි සොරකම් කරනවා හොරකම් කරාපම කර්මයක් රැස් වෙනවා දුක්පත් වෙලා ඉපදෙනවා දෙන්න හිතෙන්නේ කොහොම හරි වැළකලා යනවා අපි ගන්න ළමෙක් කියතියා හරි දෙප්පා දෙයට ඉගෙන ගන්නවා ඉගෙනගෙන මෙයා හොඳට විභාගේ පාස් වුණාට පස්සේ ඉස්කෝලේ ඉන්න ළමයි අයින් කිව්වා අහවල් වලව්වේ සුදුරුෙක් ඉන්නවා ඒ නෝනගේ ශිෂ්‍යත්වයක් කිව්වොත් උඹට ඉගෙන ගන්න සල්ලි දෙයි ඒ නිසා උඹ ගිහිල්ලා ඊමේල් ලියපන් දැන් මෙයා ඉස්කෝලේ ගිහලා ඉස්කෝලේ ටීචර්ගෙන් ලියුමක් ඉංග්‍රීසියෙන් ලියාගෙන මෙයා ගිහිල්ලා දැන් ඔන්න සුදු නෝනට ලියුම පෙන්නනවා 3-4 ගමනක් ගිහිල්ලා තියෙනවා ලියුම පෙන්නුවාට පස්සේ කිව්වා පුතා යන්න අපි ගෙදර බලන් දෙනවා බලලා ඔයා උදව් කරන්න සුදුසු කෙනෙක් නම් උදව් කරන්න දැන් මේ ළමයට ඉගෙන ගන්න කායින් හරි මොන සපෝට් එකක් ඊට පස්සේ මොකද උනේ මේ කාරණේ ස්වභාවය මේ ළමයි ගෙදරනේ පොඩි දෙයක් මම කියන්නේ දැන් දවසක් ගෙදර ළඟ ගෙදරක ලොකු ගෙදරක් ඒ ගෙදර සම්පූර්ණ තීන්ත ගාලා මේ බිම පේන්ට් කරනවා ඒ ගෙදර තිබ්බ ටීවී එක කබඩ් එක ඒ ගෙදර සියලු බඩු මේ දෙප්පත් මනසයි ගෙදර පුරේවයි දා අර ගෙදර වුද්ද කරා එදාම ආව ගෙදර බලන්න ඒක විතරට ඇවිල්ලා සීකන්නට නැවිලා හොඳයි කියලා අපි හැරිලා ගිහලා තියෙනවා ක්‍රිස්මස් එක හම්බුනේ කර්මය
අවස්ථාව වැළකෙන හැටි. ඉන්දියාවේ ඉන්නවා දුප්පත් ළමයි ඇත්තටම ලංකාවේ යන මිනිස්සුම රුපියල් දුන්නත් ඒ මිනිස්සුන්ට නැගිටින්න පුළුවන්. කවදාවත් බෑ. එකක් තමයි මේ මිනිස්සුන්ට ගන්න බෑ. එක්කෙනෙකුට දුන්නොත් රංචුවම පොර කනවා. ගහ ගන්නවා, බැන ගන්නවා, වහන වලට ගහනවා. ඒක යන නඩ ඔක්කොම දැන්වත් කරනවා. දෙන්න එපා කාටවත් කියලා. ඒකද මිනිස්සු දෙන්නත් කැමති. දෙන්න දෙවිත් වෙනවා, දෙන්න කට්ටියකුත් ඉන්නවා. දෙන්න විදිහක් නැහැ. සසරේ දෝෂ දැක්කද? ඒ නිසා සොරකම හොඳ නැහැ. සොරකම කියන්නේ තමාට සසරට එකතු කරගන්න දුප්පත්කම. හොරකමෙන් යමක් ලැබෙනවාද? ලැබෙන දේ දෙගුණ තිගුණ වෙලා සසරේ නැති වෙලා යනවා. ඒක තමයි තමන්ගේ මොනවද දෙයක් නැති වුණොත් හම්බ වෙන්නේ ආය. කර්මය. ඒරාන මිනිස්සු වැරදි කාමසේවනේ. තමන්ගේ බිරිඳ තමන්ගේ ස්වාමියා ඉදිරියේ අනාචාරය හැසිරෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒකට ඒකේ කර්මය තමයි ඉරේ යනවා. ඊළඟ මනුස්ස ලෝකයේ ඉපදුනාට පස්සේ පෞල් කඩා කප්පා. ඊට අමතරව තව වෙන දේවල් තියෙනවා. ඒ තමයි අපි කියමු පිරිමි කෙනෙක් අනාචාරය යොදන කියලා. මේ කර්මයේ බලවේගයෙන් ඊළඟ ජීවිතවලදී නිරේ දුක් විඳලා මනුස්ස ලෝකයේ ඉපදුනාට පස්සේ ස්ත්‍රී ගතිගුණ පිටනවා. මේ නන්දාරියේ කතා කරනකොට යනකොට හැරෙනකොට දෙයක් වගේ. සසරේ දෝෂ. ඒකට සමාජයට කර්ම ගොඩක් බලපාන ඇති. තථාගතයන් වහන්සේ මේක දන්නේ. සමාජෙ මෙහිම බලපාන අවස්ථාවක් තියෙනවා. ඒ තමයි ඒ වාගේ දැන් පිරිමියෙක් ඉන්නවා ඥාන ගතිගුණ තියෙන. ඒ වගේට කොලොප්පම් කරනවා. හිනා වෙනවා. ඔච්චම් කරනවා. තමාට වෙනවා ඒක. ඒක නින්දා කිරීමේ පාකයක් නේ. අලෙදී වෙන්නේ තමා වැරදි කාමසේනේදී විදිහට අර පිරිමි දැකි දෙක අඩු වෙනවා. ඒකට ආයෙත් දෙනවා කාම දාන්න කැමති. කොණ්ඩ දිගට වවලා කෙල්ලවල් ගොතන්න කැමති. ඒකට මේ පස්සවල යන්න කැමති. ඒ විදිහට කරේ හට ගන්නවා. ඊළඟ ජීවිතවල දුක දෙනවා කොහෙටවත් නැතුව. ඊළඟ ජීවිතේ කෙල්ලෙක් සයිකල් දෙනවා. පිරිමිකම නැතුව. වැරදි කාමසේනේ පාක. ඊළඟ එක තමයි දැන් කාන්තාවන් දැන් කාන්තාවන් අතර පිළිවෙනවද? නෑ. ස්ත්‍රී ජීවිතේ නැගිටින්නේ නෑ. ස්ත්‍රී ජීවිතේ දුක් විඳිනවා. ස්ත්‍රී ජීවිතේ දුක් විඳිනවා. ස්ත්‍රී ජීවිතේ කියන්නේ කොච්චර දුකක්ද? එන්නතනේ බලවත් සේව කරක බලවත් කුසල් කර ස්ත්‍රී ජීවිතයට නිඳා කරන්න ඕන හිතේ තමයි. පිරිමියා නොවින්දින දුක් ස්ත්‍රියෙන් දෙනවා. දරුවෙක් කුසදයන මාස 10ක් මේ දරුවා මේ කුසේ උත්සාහගෙන ඉන්න එක පිරිමියා විඳින දුකද ස්ත්‍රිය විඳින දුකද? ඒ දුක පිරිමින්ද නැහැ. ඒ වගේ තවත් වෙනවා පිරිමි නොවින්දින දුක් ස්ත්‍රියින්ද විතරක් ආවෙන්ස දුක් තියෙනවා. අද කාලේ ඉඳන්දාරේකට කොල්ලෙකුට මහාන වෙන්න යන්න හිතුණා ඕන තැනකට ගිහිල්ලා මහානු නැහැ කි. කාන්තාවන්ට බෑ. ඒ බැරි ගියක් අහුවෙන්නේ නැහැ. එහෙනම් අහුණක් ධර්මයෙන් හැසිරෙන්න බෑ. ස්වාමීන් වහන්සේ ඕනම කැලේකට යන්න පුළුවන්. ඕනම ගෙදරකට ගිහිල්ලා ඉන්න පුළුවන්. ඕනම පන්සලකට ගිහිල්ලා ඉන්න පුළුවන්. කාන්තාවක් පැවිදුණොත් මොනවා කරන්නද? ආරක්ෂාව ගැන. ඊළඟට අපි දැන් අපි කියමු අපි මහානන්නා කියලා අපිට ඕන වෙලාවක ස්වාමීන් වහන්සේනම හොයාගෙන ගිහලා ගුරුහරුකම් ගන්න පුළුවන්. ස්ත්‍රියකට ඒක නෑ. මෙතන බැරි නම් තව තැනකට යන්න පුළුවන්. ස්ත්‍රී ජීවිතයේ දුක. ඊළඟට ස්ත්‍රී තමයි ගොඩාක් දරු මල්ලන්ට බන්ධන වලට අහු වෙලා තියෙන්නේ. ඒ දරුවෝ වදන දුක දන්නේ ස්ත්‍රීන්. ඒ නිසා තාන්තරාද නැති ආදරයක් සෙනෙහසක් පිහිටනවා. ස්ත්‍රී ජීවිතයේ දුක. ඊළඟට ස්ත්‍රී ජීවිතෙන් ගැලවෙන්න බැරි තව සිද්ධියක් තියෙනවා. ඒ තමයි පිරිමි යටපත් කිරීම.
කොමන්ද පිරිමියට පැටීම. ගෙදර බලේ කාන්තාව ගත්තොත් ඒ පුරුෂයාව යටකළොත් පුරුෂයාට වැඩකාරයෙක් වෙයි කතා කරනවා නම් පිරිමිකමට ගරු කරන්නේ ස්ත්‍රියක්ම වෙනවා. පිරිමියාට දෙවි කෙනෙක්වත් ගරු කරන්න ඕන. ඒ කියන්නේ පිරිමි ජීවිතේට යම් ගෞරවයි. ඒ ජීවිතේ තමයි ලැබෙයි සසරේ. සෙනෙහත් වෙන්න ඕන. සමහර කෙවල් තියෙනවා පිරිමියා කියන්නේ යට කරනවා යට කිරිලා සාධාරණ හේතු වෙන්න පුළුවන්. සාධාරණ හේතු උනාට කර්මය කියලා එකක් තියෙනවානේ. කර්මය කියලා දේශනාව යහව නැද්ද? 16ක් වගේ ඉන්න දෙවිඳ දේවෝ යනවා කියලා තියෙනවා. 16ක් කියන්නේ මොකද්ද? ඔය පිටරටවල මිනිස්සු යන්නේ කාන්තාව වැඩට කියලා ගහනවා. ඉවසලා ඉන්නවා. බනිනවා. කණ්ඩ නැහැ, බොණ්ඩ නැහැ. ඔච්චර දහදොක් වෙනවාද? ඉවසලා ඉන්නවා. මේ කොහේවත් යන රටවල මිනිසුන් ළඟ මේ ඔය විදිහට වැඩ කරලා බාධා වෙලා ඉන්නවා නම් ඇයි තමන් බැඳපු මිනිහා ළඟ බාධා වෙලා ඉන්න බැරි? දැක්කනේද? සාධාරණ හේතු වුණාට කර්ම එනවා. කවදාවත් තමන්ගේ පිරිමියාව යට කරගෙන වාසය කරන්න හොඳ නැහැ. එහෙම වුණාට පස්සේ බලවේගයක් හට ගන්නවා. එයා ස්ත්‍රී ජීවිතේම දුකසේ වාසය කරනවා. කර්මයේ විපාක කියලා මේ කියන්නේ. ඊළඟට පෞල් කඩාකප්පල්. ඒ වුණාට පස්සේ පෞල් කඩාකප්පල්. ඒ නිසා දැන් ස්ත්‍රී ජීවිතේ ගැලවෙන්න ඕනේ නම් ඇත්තටම දැන් ඉදිරියට නම් ස්ත්‍රී ජීවිතය කියන්නේ දුක් සහගතයිමයි. ඔයාලට මොනවා දේවල් ලැබුණත් ධර්මයේ පැත්තෙන් ගන්නකොට අසරණයි. ස්වාධීන බව අඩුයි. ඉතින් ඒ නිසා ඊළඟට බුදු කෙනෙකුගේ ශාසනයේ ඇත්තටම සැනසෙන්න නම් ගොඩාක් අපි ගතිගුණ තියෙන්න ඕන. පැහැදිලි නේද? ගොඩාක් ගුණ ධර්ම තියෙන්න ඕන. ඊළඟට ඒ කර්මය පෞල් ජීවිත කඩාකප්පල් වෙනවා. ස්වාමියාගෙන් තමන්ට බලාපොරොත්තු වෙන ආදරය ලැබෙන්නේ නැහැ. බිරිඳගෙන් තමන් බලාපොරොත්තු වෙන ආදරය ලැබෙන්නේ නැහැ. සසරේ වැරදි කාමසේනේදී විපාක. තමන් නොහිතන මනසෙක් තමන්ට ලැබෙන්නේ. මේ ආදරය කරනවා, මේ බඳිනවා, බැන්නට පස්සේ ආදරය කරපු එක නෙවෙයි. මේ ආදරය කරපු කෙල්ල නෙවෙයි බැන්නට පස්සේ යක්ෂණියෙක් වෙලා. ඇයි මේ වෙනස් වෙන්නේ? එයාගේ වතේ කර්මද විවාහ ජීවිතේ කරපු කර්ම විවාහ ජීවිතේ තමයි විපාක දෙන්නේ. ඒ නිසා සසරට කර්ම පොඩි බඳ ගන්න එපා. හරි. එහෙනම් මේ වෙනකොට කාගේ හරි අතින් වැරද්දක් වෙලා තියෙනවා නම් ගැලවෙන්න ක්‍රමයක් නැද්ද? තියෙනවා. ඒකත් කියන්නම් අවසානට. මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියලා කියන්නේ මොනවා හරි දුකක් කියලා කරපු වැරද්දක් කියලා බය කරලා එතනින් නවතින දෙයක් නෙවෙයි. මේ ධර්මයේ මුලක් පිරිසිදුයි, මැදක් පිරිසිදුයි, අගක් පිරිසිදුයි. ප්‍රශ්නයක් තියෙනවා, ප්‍රශ්නේ හටගන්න විදිහකුත් තියෙනවා, නිදහස් වෙනකුත් තියෙනවා, නිදහස් වෙන්න ක්‍රමයකුත් තියෙනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය බේට බබලන්නේ. මේනකට සත්‍ය වචන කතා නොකරනවා කියන කෙනෙක් ඒක කර්මයක්. ඊට පස්සේ බලයේ තමන් දෙනවා, ඇත්ත කතා නොකිරීමේ බලයේ තමන්ගේ වටේ ක්‍රියාත්මක වෙනවා. කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? අපි කියන්නේ යනවා. අසරේ දුක් විඳිනවා. එයා මනස ලෝකයේ පුදුම කියන දේ අනිත් අය අහන්නේ. එයාගේ වචනෙන් පින්ක දෙන්නේ වචනේ බලවත් නැහැ. එයා කියන දේ අනිත් අය අහන්නේ. ඊළඟට මේ එයාට කරුණ කියන්න බෑ අනිත් අයද. ඊළඟට මුඛ ප්‍රශ්න හට ගන්නවා. මුඛේ රෝග හට ගන්නවා. ඕන කට ගන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔය වගේ දෝෂ හට ගන්නවා. හරිය පුදුමයි මේ කර්මය කියන එක. ඒ කියන්නේ එකතු වෙනවා, හොඳත් එකතු වෙනවා, නරකත් එකතු වෙනවා. දෙකේ පුදුකේ හිටියා. මේ දෙන්න එකිනෙකාට හරිය සෙනෙහවන්තයි. දන් දෙන්න ආසයි.
ස්වාමීන් වහන්සේලා ගෙදරට වඩම්මල දන් දෙනවා. මේක කල්ප ගානකට කලින් වෙච්ච දෙයක්. ඊට පස්සේ මේ මොකද වෙන්නේ දවසක් ස්වාමීන් වහන්සේලා දෙනමක් වඩම්මල දානය පූජා කළා. දානය පූජා කරලා හරියට සතුටුයි මේ ස්වාමීන් වහන්සේලා කොච්චර හොඳයිද කියලා. මේ ස්වාමීන් වහන්සේලා යම් ධර්මයක් අවබෝධ කරගෙන සැනසුණා නම් අපිටත් ඒ ධර්මය අවබෝධ කරගන්න ලැබේවා කියලා පැතුවා හිතෙන්. ගම්පෙන් දීලා ස්වාමීන් වහන්සේලා දෙනවා වඩිනකොට එක ස්වාමීන් වහන්සේ නමගේ සිවුරාරි පාත්‍රයයි අනිත් ස්වාමීන් වහන්සේ කියන්නේ වැටිලා නානේ සමාවෙන්න කියලා අනිත් ස්වාමීන් වහන්සේ ඉතින් කලේ කිව්වා ඒ hina වෙන එක දැකලා මේ ඒ අර හාමුදුරු hina වෙන අර සර්කස් කාර්යය වගේ නේ කෙනෙක් මෙයා ගන්න කවුරුද සර්කස් කාර්යයක් කියනවා සර්කස් කාර්යය වගේ නේ ඉතින් ගෙදර මාසකය අනුමත කළා ඒ පොඩි සිද්ධියන් ඉවරයිනේ මෙයා දම් දීමේ පිළින් දෙලෝ ඉපදෙනවා මනුස්ස ලෝකෙ ඉපදෙනවා මනුස්ස ලෝකෙ ඉපදෙන්නේම සර්කස් පවුල්වල සර්කස් පෙන්වන පවුල්වල ඉපදෙන්නේ අපේ බුදුරජාණන් වහන්සේ කාලෙත් කෙල්ල සර්කස් පවුලක ඉපදුණා සර්කස් පෙන්වනවා අපි රියන් 80 කුස උණ ගහක් උඩ නැගලා එක පින්නේ උඩ නැගලා කලලන් 14ක් ගහලා උණ බතියට ආයෙ හිට ගන්නවා ඕනේ ගමින් ගමට යනකොට ඕන්න සෑත් නෝරාව තරුණයක් ඉපදිලා සීතු කුමාරයෙක් වෙලා. අර සර්කස් පෙන් ගෑන් ළමෙන් දැකලා හිත ගියා. හස්සේ දේවා. ඒක හොඳටත් හිත යනවා නරකටත් එක දේ මාළවල්ලා නම් කොයි හරි යනකොට හිත යනවා. ඒක දිනනවා විඳවනවා. දැන් මම දැකලා තියෙනවා මේ කියන්නේ මිනිස්සු මේ මාළු රස්සාව කරන පැතිවල ගෙදර නෝනයි මහන්තයයි ඒ මහ නෝන බල දානවා මහන්තයා බල දානවා ඒ සමහරවිට කාස්තා බල දාන අර ඒ මාළු මරන්න මොනවද ගුලියක් තියෙනවා මේ කලක් වගේ ඒකට නෝනක් සම්බන්ධ කරලා තියෙන වතුරට දානවා ඒකේ ගහනකොට මාළු බය වෙලා අර දැල් මේ එහෙම දුවනකොට දැල් වල ඉර වෙනවා ඒක තාත්තා කරද්දී මේ මේක බැලන්ස් කරගන්න පුතා දෙපැත්තට මෙහා බලලා ගානට කර්මයක තියෙනවා ඊට පස්සේ එක පවුලම උපදින ඔක්කොම ඉඳවනවා සමාන නෝනා යනවා ඊට පස්සේ දෙන්න දෙමළු වැඩේ කරන්නේ ඊට පස්සේ මොකද වෙන්නේ ආයේ කර්මයක තියෙනවා ඒක ඒ ආයතන කොහේ හරි ඉපදෙලා මෙන්න ගමනක් ගියාට පස්සේ මේ මොන වෙනවා ඔන්න යන බුදුන් වඳින්න කොසෑයක් වඳින්න කොසීවිපාදේ දැක් ගම හිත යන ඇඩ්‍රස් එක දාලා යනවා මේ එක දවසින් කෝල් එක එනවා ඒ ඉන්සත් බඳලා ඊළඟ සතියේ යුද්ධය පටන් ගන්නවා කඩු කිනිසයලා ඒක නිසා එකපාරම ඉත ගියා කියලා වහවතින්න හොඳ නැහැ දැනුම් තේරුම් තියෙන ළමයිට කියලා දෙන්න ඕන අපිත් කොහොම තමයි නමුත් දැන් දෙන්න කියලා කාරණේ හරි පුදුමයි හිත යනවා කියන එක හරිම පුදුමයි ශාස්ත්‍රීය දෝෂ ඊට පස්සේ වචනය ඊළඟට මත්යන් මන්ත්‍රය පාවිච්චි කිරීමේ විපාක සකස් වෙන්නේ මංග බුද්ධ කියලා ඉපදෙනවා නෝන නැහැ ඊළඟට කල්පනා ශක්තිය නැහැ මම හිතන්නේ අද කාලේ ගොඩාක් ඉදිරි වෙන්නේ මත්යන් මන්ත්‍රය පාවිච්චි කරපු අය තමයි කියලා කල්පනා ශක්තිය අඩුයි කියන එක තේරෙන්නේ ඉතින් හරි දැන් ඔන්නෝම කර්ම බලවේගයක් තියෙනවා එහෙනම් අපි මේකෙන් කොහොමද ගැලවෙන්නේ බුදුරජාණන් වහන්සේලා ඒ කියන්නේ ධර්මයේ දන්නේ නැතිකම නිසා කාගේ අතින් වැරදි සිද්ධ වෙලා තියෙනවා අදුපාඩු සිද්ධ වෙලා තියෙනවා අර මොන වැරද්ද නොවුනා සමහර තමන් ගෙදර මිනිස්සුන්ට බැනලා දෙන්න හරි තියෙනවා එතකොට කොහොමද මේ වගේ ගැලවෙන්නේ එතන බුදුරජාණන් වහන්සේ වදාළා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට මේ ධර්මය ඉගෙනගෙන යනකොට තේරෙනවා මගේ අතින් වැරදි වෙලා තියෙනවා කියලා. ඒකට එයා මොකද්ද කරන්නේ? බුදුරජාණන් වහන්සේ වදාළා ඒව ගැන හිතලා දුක් වෙන්න එපා කියලා. හේතුව එයා කල්පනා කරන්නේ කිව්වා මම දැන් මේව ගැන හිතලා දුක් වුණා කියලා
මම මේ වැරදි නොකළා වෙනවද? නොකළා වෙන්නේ. කරලා ඉවරයි නේ වදික. ඒකට බුදුරජාණන් වහන්සේ වදාළේ ඒලාම අදිෂ්ඨානයක් ඇති කරගන්න මම ආයේ මේවා කරන්නේ නැහැ. මම අතින් දන්නේ එහෙනම් ඒ දවස් අද වෙන්න පුළුවන්. ඒකත් දැන් හිතන්න. මගේ අතින් නම් ආයේ මේක වෙන්න දෙන්නේ නැහැ. මගේ අතින් දැන් මේක වෙන්න දෙන්නේ නැහැ කියලා ඒලා ආයතන සම්මුලයට පස්සට දැන් හැදෙනවා. ඒක හිත නැරෙනවද? දැන් හදාගත්තොත් අපි කියමු මෙතෙක් වැරදි කරපු කෙනෙක් ඉන්නවා කියලා. දැන් එයා බලවත්ම අවංක අධිෂ්ඨානයක් ඇති කරගන්නවා. මේක ඇත්ත තමයි. බලවේගයක් එනවා අපිට නම ඉඳවන්නේ. ඒ නිසා මම ආයෙ කරන්නේ නැහැ මේක කියලා. දැන් අධිෂ්ඨානයක් ඇති කරගන්නවා කියමුකෝ. ඔබ මැරෙන්නේ හිත උදේට නම් ඔබ මැරෙන්නේ පිරිසිදු මනසෙක් විදිහට. පැහැදිලිනේ? ඒ නිසා අධිෂ්ඨානයක් ඇති කරගෙන සිල්වත් වෙනවා. තව දෙයක් තියෙනවා සංජීවිත දෙයක්. තමයි තමන්ගෙන් වැරද්දක් වුණාට පස්සේ සමාව ගන්නවා. ඒක වැරද්දට කර්මය වෙනම හැදෙනවා, සමාවට කර්මය වෙනම හැදෙනවා. ඒක කොහොමද වෙන්නේ? උදාහරණයක් කියන්න. ගෙදර නෝනයි මහත්තයා රාන්දුණා. රාන්දුවේ ඉන්නකොට මෙන්න ආන්දුනම පාත්‍රය කරගෙන ආවා. ආපු තරහට මේක නේද මුන්නාන්සේට ආවා කියලා වටපිට බැලුවා. හිතේ ද්වේෂේ වලන් හොදන තැන තිබ්බ කුණු මඩ ටික අතින් යන දැම්ම පාත්‍රයට. දැන් අපේ ගානේ දැන් ධන ටිකක් කහලා සද්ධාත කියලානේ. ඒක තරහවම වෙන්නේ නැහැ. ඊතර තරහවම බණ කිසින්නේ මේ බණ ඇහි රේඩියෝ පොලේ ගහනවානේ. ඒ බණ යන තේනි රෝස් කරලා ගන්නේ. ඒ දේශය ආවද පස්සේ සද්ධා, වීරිය, උත්සාහ, වීරිය, ප්‍රඥා ආදී ගුණ ධර්මයට යනවා. ඒකට එන්නේ කාමච්ඡන්දේ ව්‍යාපාදාවේ නීවරණමයි ඉස්මතු වෙන්නේ. තාහිනෝන බලන්න. ඊට පස්සේ ඒ තාහිනෝන කවුරු බණ ටික ඕකම හොඳ නැහැ කියනකොට ওই බණේ කියලානේ. කියන මේ හැමදාම බණ අහනුන්දලා. ඒ තමයි දේශික නන්ද කරන, අචක්කු කරන, අසංග කරනවා, අඥාන කරනවා, ඥාන නැති කරලා දානවා. ඊට පස්සේ අර ස්වාමීන් වහන්සේගේ මොනේ චූටි වෙනසක්වත් උන්නේ නැහැ. උන්වහන්සේ දාන්නේ පස්සේ බුදු කෙනෙක්. ඊට පස්සේ දාන්නේ ගැන වැඩි ෂොක් වුණාර කියලා. දුකක් ආව හිතට. මම මෙහෙම කළාද මේ ස්වාමීන් වහන්සේ වචනයක්වත් ප්‍රකාශ කරේ නැහැ. දුක විතර දෝගණ කියලා පාත්‍රය ගත්තා. ඉක්මන් මට සමාවෙන්න කියලා පාත්‍රය හොදලා ඒක කේවත් හදලා තිබ්බේ. කිරිබත් හදලා පාත්‍රය සුවඳ කරලා උන්වහන්සේට පූජා කළා. මේ සමානලට දුක් විඳින්න ඇති අපේ බුද්ධ ශාසනයට කලින් කාශ්‍යප බුද්ධ ශාසනය ඉපදුනා. ඒ ඥාන ළමයා ලස්සනයි. ලස්සන ඥාන ළමයා රජික කුමාරයෙක් විවාහ කරගත්තා. ගෙදෙට්ට ගෙන්නගෙන ගිහලා ගෙදෙට පළවෙනි අඩියේ තියෙනකොට තමයි මුළු ගේම අසුචිත. කර්මයේ පස්සේ බුදු කෙනෙකුට ධර්ම පූජා කරපු විපාකය. ඕක වෙන්න පුළුවන්. මට ආරංචි වුණා ඒක ආරණ්‍යයක හාමුදුරුවෝ පින්න පාති ගියාට පස්සේ මිනිස්සු තරහට බිගෙන් බිග් දාලා පාසා කළා පාත්‍රයට. තව තැනක කෙසේ ගෙඩිවලට ඉදිකටු ගහලා දෙනවා. එවිට වෙනවා. හැබැයි කර්ම කොහොම වේද? කොහොම වේද කර්ම මට නම් හිතා ගන්න බැහැ. මම හිතන්නේ මම හිතන්නත් බෑ හිතෙන්නේ බයක් හිතෙනවා. කොහොම වේද කියලා. කර්මය කියන්නේ ඒ සුණක් අත කියලා හාමුදුරුවෝ භාවනා කරනවා තමයි දෙවියෝ පේනවා ධ්‍යානෙ. සමාධියෙන් දෙවියෝ පේනවා කතා කරන්න බෑ. දෙවියෝ මෙයාට කියනවා ඇහෙන්නේ මෙයා කියනවා දෙවියන්ට ඇහෙන්නේ. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා මට උදව් කරන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඔබට උත්සාහ කරන්න එපා. ඔයා දෙපින නැහැ. තරහ වෙලා ගියා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන යාට පින නැත්තේ මෙයා කලින් ජීවිතේ මහාන වෙලා ඉඳලා හාමුදුරුවෝ මගේ කනට ගහලා. ආන්දරනමක්ගේ කනට ගහලා ඒ විපාකයෙන් දිව්‍ය ශ්‍රවණේ නැහැ. කොහොම කර්මද? ඒකයි අපි මේ සසරට කර්ම ඕනේ නැහැ. මිනිස්සු කරන්නේ ඔය කරපොදේ. අපි අපේ ජීවිතය හදාගත්තොත් ඇති. නේ ලෝකෙත් හදලා තමනුත් හැදෙනවා නම් හොඳයි. එහෙම කරන්න බැරි නම්
ඒ වගේ ඒක දැන් විවාහක ඒ වෙලාව ගන්නවා. ඉදිරියෙන් අර ගානම ඵලයන් උඹ හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ විවාහ 7ක් විතර විදිහටම ගෙදරට ගෙන්නගෙන ආපු සැනින් යවනවා. මේ ගෑන ළමයට කන කියලා. දැන් අනිත් කෙනා කියන්නේ බලන්න සමාව ගත්ත කෙනයි වැරද්ද හදාගත්ත කෙනයි කෙලෙට නැරෙන්න හිතෙන්නේ නැහැ. අද කාලේ වුණා නම් අද කාලේ මේසු ජීත් ගොඩක් දුරලා පළවෙනි දෙන්නම වහබුනවා. ඒක දෙවෙනි තුන්වෙනි හතරවෙනි වෙනි ප්‍රශ්නේ නම් ඉන්නේම නැහැ. ඒක යාම ජීවත් කරවන්නේ කර්මය. ඒ කියන්නේ අපේ ඉසුණුමක් තියෙනවා ඒක ජීවත් කරනවා. ඒක වෙනවන්න තියෙනවා නම් ඒක ජීවත් කරනවා. ගොතවල් ලෝකම් කියලා. බලයෙන් කරන්නේ කර්මය. ඊට පස්සේ මොකද වෙන්නේ? මොකද මෙයාට හිතුණා මම ඉන්නේ ජීවිතේ මොකද්ද? මම මේ කරස්තරම් පැනඳගෙන සිටු කුමාරයෙක් විදිහට ඉන්නේ ජීවිතේ මොකද්ද? කාසේ උදේජානතේ සෑය රත්තරන්ින් හදනවා කියලා මිනිස්සු මට අහිරියක් කියනවා. මම රත්තරන් ගැඩලක් හදන්නවා කියලා සියලුම රත්තරන් ආභරණ ටික උණුකල ගැඩලක් හදුවා. හදලා නිර්මාණය මේකකුයි අරන් ගිහලා අර ගැඩල සෑය තැන්පත් කරලා නිර්මාණය ටිකක් පූජා කරලා වඳිනවා. ඒ වන්දිනකොටම දැන් බලන්න මේ මොකක් හරි ඒකල්පයක් විතර ආපු හැටි. ඒ වන්දිනකොටම ඉස්සෙල්ලාම බැඳ තරුණයාට කෙල්ල මතක් වුණා. අනේ කෙවෙන්නේ කියලා. ඒක කොහෙන්ද විදිහක් නැහැ. ආභරණ නැහැ. ඒ වන හදා ගන්න පුළුවන් ඉන්නකෝ. ඒ ඥාන ළමයා ආපහු ගෙන්නයි කියලා. ඊටරට පළවෙනි අඩිය තියෙනකො තමයි ගේ සම්පූර්ණයෙන්ම නිර්මාණයම සුවඳ හැමෝම. ඒක යාට ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? විසඳුමක් හම්බුනේ නැද්ද? ඒ විසඳුම හම්බුනේ සසරේ වැරද්දක් කළා වගේම සමාව ගත්තා. පැහැදිලිනේ? සමහර මිනිස්සු ඉන්නවා සමාජ ලෙඩක් ඇතිව හරි දොස්තරව වෙන්නේ. අපි කියන මරණයට පස්සේ කියනවා අහවලන්ට කියවනම් ඔක සුවය කරනවා මම ඒක කියන්නේ මරණයට පස්සේ. කලින් අපි වෙන්නේ. ඇයි තමන්ගෙන් වැරද්දකුත් වෙලා වැරද්ද හදාගෙන නැහැ. ඔබට දැන් ඔන්න පුළුවන් හදා ගන්න. ඒක වැරද්දක් වෙනවා නම් සමාව ගන්න. ඒකට සමාව ගැනීමේදී සම්බන්ධයෙන් ප්‍රකට වැරදි වලින් සමාව ගන්න පුළුවන්. සමහරව කියන හිතේ පැසවා ප්‍රශ්න ඒ ප්‍රශ්න කියන්නේ කෙනෙක් නෑ. ඇයි කියන්නේ කෙනෙක් නැත්තේ? කියුවාට ලෝකයා ප්‍රශංසා කරන්නේ ඒකට. කෙනෙකුදී අල්ලාම යාට ගහනවා. ඒ මේ තමයි හේන පිරිහුණු ලෝකයේ තියෙන ස්වභාවය. ඉතින් තමන්ගේ වැරද්ද තවත් කෙනෙකුට කියලා වෙන හසෙන් දෙයක් නැහැ. ඒ කිව්වේ දෙනායි තව එක්කට කියලා මෙයාට පහර දෙනවා. අන්න ඒකදී තමන්ට කියන්නේ විශ්වාසවන්ත බුද්ධිමත් කෙනෙක් ඉන්නවා නම් ඔබගෙන් වෙච්ච වැරද්දක් තියෙනවා නම් කියලා එයා ඉදිරියේ මේක වුණා මම මේ බණ ටිකක් ඇහුවා මම බණ ඇහුවා මම ධර්මය අනුව අධිෂ්ඨාන කරගත්තා මම ආයි කියන්නේ නැහැ මේ කරන්නේ නැහැ මේක කියලා ඒ නිසා මේක මගේ හිතට වද දෙනවා ඒ නිසා මම කරන්නේ නැහැ කියලා පළවෙනි දේ තමයි අධිෂ්ඨාන කරගෙන හිතට වද දෙන්නේ නැත්නම් ආයි කියන්න ඕනේ නැහැ. දැන් ඊට පස්සේ දැන් අපි කියමුකෝ මේකනම් මේක හිතට හිතෙනවා නම් මේක මගේ අතින් වුණා කියලා අන්නේ බුද්ධිමත් කෙනෙක් ඉදිරියේ කියන්න ඕන. ඒක බුද්ධිමත් දැන් ඕකනේ ඊළඟ ප්‍රශ්නේ කවුද බුද්ධිමත් කියලා හොයන එකනේ. ඒක ප්‍රශ්නේ. ඊට පස්සේ ඒ නිසා හොඳම ක්‍රමයක් තියෙනවා. තමයි බුදුරජාණන් වහන්සේ හොයාගෙන යන එක. බුදුරජාණන් වහන්සේ වෙනුවට මහා සෑයක් තියෙනවා ලංකාවේ. මොකද රුවන්වැලි මහා සෑය. කවදේනවා බුදුරජාණන් වහන්සේගේ ආත්ම භාවය මහියංගන මහා සෑය. දැන් අපි පෙරේදරාත්‍රි මහියංගන මහා සෑය සරසලා කාංචුක මෙතකයි කියන්න බෑ. කාංචුක වලලි 10ක් ශාසන ඉතිහාසයේ වංශ කතාවෙම මහියංගන මහා සෑය රජුන්ට මේ මෙතරම් කාංචුක ප්‍රමාණකින් පිදුම් ලැබුවාමයි. රැස්වෙහි දෙන්න පටන් ගත්තා. උදේවරු සෑයේ පින්කමට දෙවිවරුන්ට ආරාධනා කරනකොට වලාකුළු නැති අහසින් පොකුරු ඇති වශයෙන් පටන් ගත්තා. පුදුමයක් ඒක.
මේ කාංචක පවඳ යනකොට සෑයෙන් සුදුවන් රශ්මි ධාරාවේ දෙන්න පටන් ගත්තා කෙලවරක් නැතුව. ඊට පස්සේ සෑයේ වන්දනාවට ඉඳගෙන වන්දනාව කරන්න පටන් ගන්නකොට මොර සූරන වැස්සක් කළු කරගෙන වහින්න පටන් ගත්තා. ඒ සෙනෙහි මේ මොහොතේම මේ සැබෑවත් පිරිසගේ අනුහසෙන් සෑය වඳින්න ආපු සැබෑවත් පිරිසගේ ශ්‍රද්ධාවේ බලයෙන් අපේ බුදුරජාණන් වහන්සේට වඳින්න පහසු හදලා දෙන්න සමන් දෙවියන් මැදිහත් වේවා කියලා කරණීය මෙත්ත සූත්‍රයේ පළවෙනි ගාථාව කියලා දෙවෙනි ගාථාව කියනකොට කුණු ටිකක් අතු ගාලා දැම්මා වගේ ඇස්ස නැති වෙලා ගියා. සෑය බබලි තියෙනවා. බුදු කෙනෙක් ඉදිරියේ වැඩෙද්දී ඒ බුදුරජාණන් වහන්සේගේ වරුණ කියනවා වගේ සෑය 12 වෙනකල් සෑය වරුණ කියන සෑය වන්දනා කළ මිනිසු බොහෝ දෙනෙක් පින් කරගත්තා. ආනුභාවයේ සියසින් පේනවා. ඒක මම ගොතල කියන කතාවක් නෙවෙයි. මේ වන්දනාවට හිටපු කෙනෙක් දන්නවා. මම කියන්නේ මහියංගනේ සුදුසුයි. රුවන්වැලි මහා සෑය සුදුසුයි. දේශිරි මහා බෝධිනාථේ සුදුසුයි. වන්දනා කරන්න ගිහිල්ලා ප්‍රදක්ෂිනා කරලා වන්දනා කරලා මේ පාදයේ පේසාවලින් නල්ල බිම තියලා දාන බිම ගහගෙන හොඳට ජීවිතේ පූජා කරන සෑයට පූජා කරලා විනාඩි 10ක් මගේ ජීවිතයේ මේ උතුම් ධාතුන් වහන්සේලා tempස් මහා සෑයට පූජා කරන පූජා වේවා. එහෙම කියලා ඒ ආදිසානක මගේ ඇතින් මෙන්න මේ වැරදි වෙලා තියෙනවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මං හදා ගන්නවා ඒවා. මගේ අතින් ආයෙ වෙන්නේ නැහැ. මං ආයෙ මේක කරන්නේ නැහැ. ඒ නිසා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ වැරදි හදාගෙන සසුනේ ජීවිතේ ගුණධර්ම දිනු කරගන්න කැමැති උන්වහන්සේගේ ශ්‍රාවක දරුවාට ආශිර්වාද කරන්න කියලා නළුවේ තියාගෙන අධිෂ්ඨාන කරනවා. කසින්දලා පිළිතුරක් කියලා පැයකමාර කලබල පස්තරේ ලිපිය දාලා දුවන්නේ නැතුව චෛත්‍ය වන්දනාවට හොඳට ඔහේ ඉඳලා එන්න. ගාව තමක් වුණොත් කියන්න නැත්තම් නිකන් ඔහේ නිකන් ඉඳගෙන ඉන්න සෑය දිහා බල. ආශිර්වාද ලැබෙනවාමයි. දැන් මොනේ ආවා. ඇවිල්ලා දැන් ගුණධර්ම දිනනකොට මතක් වෙනවා මේ මං අතින් කලින් වැරද්දක් වුණා. ඒක විදිහට කියන්න ඕනේ. මං මයුවන්ගනේ සෑය ළඟදී, එහෙම නැත්නම් රුවන්වැලි සෑය ළඟදී, එනතන් කිරිවිහිර ළඟදී, එනතන් දවදා වහන්සේ ළඟදී, එනතන් හවල් තැනදී මම මේක පිරිසිදු වුණා. කියලා අදිස්ථාන. ඒ නිසා එතන ඒවා මට අදාළ නැහැ. මං ගුණධර්ම වඩා ගන්න කෙනෙක් කියලා හිත නිදහස් කරගන්න. නිදහස් හිතකින් මැරෙන්න. මේ කුණු කන්දල් බර ඔළුවට අරන් මහා බරකින් මැරෙන්න එපා. වැරදි කාමසේනේ දෙච්ච ඒ දැන් මම වගේ ධර්මයේ සමහර වෙලාවට අපි කතා කරනකොට මිනිස්සු ඇවිල්ලා කියනවා. ඉතින් අපි විස්තර අහන්නේ ගිහින් අපි කියන්නේ කොහොමද කියන්නේ? සෑහෙද කියලා පිළිසුදු වෙන්නේ. ඇත්තටම ඇවිල්ලා කියන්නේ වමනාව නිසානේ. දැන් මේකදී වුණත් මම කියන්නේ අප්‍රමාණ ගැනීම එපා. යන්නේ රුවන්වැලි සෑහෙට, මහියංගනයට, ශ්‍රී පාදයට, දසදහාඳුර ළඟට, තූපාරාමයට බුද්ධානුභාවයේ පැතිරිලා තියෙනවා. වැරදි මේ සෑම තැනකම ඉන්නේ සම්‍යක් දෘෂ්ටික දේවරුනේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අහපු ධර්මයේ සැලසෙච්ච දේවරුනේ ඉන්නේ. ඒක ධර්මයේ සැලසෙච්ච දේවරු කැමති නැද්ද තව කෙනෙක් වැරද්දකින් නැගෙන්නවද? උදව් කරන්නේ නැද්ද? උදව් කරනවා. ඒකදික තමයි සම්‍යක් දෘෂ්ටික දේවරුන්ගේ උපකාර සැලසෙන්නේ. පැහැදිලිද? ඒ නිසා මම අර මුලින්ම කිව්වේ අර ගෑනලමෙදි ප්‍රශ්නයක් කියලා අර කුසී දරුවෙක් මරලා ප්‍රශ්නය. ඒ වගේ දෙකදී සසරේ දැන් කාම එකතෙල ඉවරයි. දැන් මොනව කරන්නද? ඒ ළමයි මෙහෙම කළා නම් කියන්නේ බුද්ධිමත් ගුණගරුක කල්යාණ මිත්‍ර ඉදිරියේ එයා වැරද්දෙන් නිදිනවා. ඒ කියන්නේ නිදිනවා කියලා කියන්නේ පාපෝච්චාරණයක් කරලා වැරද්ද හදාගන්න එක. ඒකෙතන ඒ වැරද්දකින් හිතට වග දෙන එක නැති කරගන්න. කාරණේ නැති වෙනකන් නෙවෙයි මම මේ කියන්නේ. මම කියන්නේ වැරද්දින් නැගිටිනවා. ඊළඟට තමයි දැන් හිත නිදහස් කරගන්න. ඊළඟට මෙයා අර විදිහට රුවන්වැලි සෑය ළඟට යනවා. එහෙම නැත්නම් මායියන්ගනේ, එහෙම නැත්නම් දවදාවාසේ, එහෙම නැත්නම් කිරිවේර ඔය වගේ බලවත් වූ තැනකට යනවා.
ගිහිල්ලා අර විදිහට වන්දනා කළා ජීවිතේ නැවත නැවත පූජා කරන්න ඕන. හොඳට ඉන්න ඕන කලබලයක් නැතුව අදුම තරම පැයක්වත් මල්ලේ බුදුන් ඇඳලා ඉන්න විදිහට යන්න ඕන. ඊට පස්සේ මෙයා නිතර පිළිත් කියන්න ඕන. සංඝය ඇසුරු කරන්න ඕන. දම්පැන් දෙන්න ඕන. ඒ වගේ කුසල ශක්තිය බලවත් කරගන්න ඕන. කුසල ශක්තිය බලවත් වෙනකොට අන්‍යයට බලයෙන් කරන බලවේග වලට ක්‍රියාත්මක වෙන්න අමාරුයි. මම හිතනවා ළමයිට කර්මෙන් ගැලවෙන්න ඒ විදිහේ විකල්පයක් තමයි දැනට තියෙන්නේ. හැබැයි ළමයි කොහෙද දන්නේ මම. මට මේ පරම්පරා දෙකකින් වාගේ මේ ප්‍රශ්නේ මාත් එක්ක කතා කරේ. ඉතින් ඒ නිසා පින්වතුනි වැරද්ද තේරුම් ගන්න වැරද්දෙන් නැගීටින්න. වැරද්දක් වෙලා තියෙනවා සමාව ගන්න. කිසරණේ පිට හොයාගන්න. කල වැරද්දම නැහෙන්න එපා. මම මේක කළා කියලා හිතේ ඉඳන් එපා. හිත හදාගන්න. හදාගෙන අලුතෙන් පටන් ගන්න. අපි ඉඳලා අවුරුදු 80ක් කවනේ පටන් ගන්න. අවුරුදු 80ම වැරදිලා නා. ඊළඟ දවසේ වැරදිලාම නැතුනට එක දවසක් හරි හදාගෙන වැඩ. දැන් බලවත් අධිෂ්ඨානයක් ඇති කරගන්න මම මගෙන් වෙන පව්කම් වෙන්න දෙන්නේ නැහැ. මගෙන් වෙන වැරදි වෙන්න දෙන්නේ නැහැ කියලා හිත උදේ මරුණත් ඒ හිත බලවත් සුගතිය යනවා. ඒක වැරදින්නේ හිතලා. ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ මේ තේරෙන කොට අදුම තරමේ පොඩි වයසේ හරි මැදි වයසේ හරි අවසානයේදී හරි එයා නැගී හිටින්න ඕන. වැරද්දකින් නැගී හිටියට පස්සේ වලාකුළකින් මිදුණ හඳක් වගේ එයා බබලනවා. ඒ සෞබත වලාකුළෙන් මිදුණ හඳක් වගේ මේ ධහමෙන් සැනසෙලා ලෝකයේ බබලවන්ට වාසනාව උදා වේවා. එන්නතනේ අද මේ ධර්ම දේශනාවට දායකත්වයේ ධර්මයෙන් පින්වස් කරගන්නේ බලංගොඩ ගවරන්හේනි පදිංචි සරත් නන්දසිරි මහත්මයා ඇතුළු පින්වත් පිරිස විසින්. එතකොට ඥාති බන්දු මිත්‍රාදීන් එකතු කරගෙන බොහෝ දෙනෙක් ධර්මයන්ට එකතු කරගෙන ඒ වගේ මේ ධර්මය අහලා කවුරු හරි මේ ධර්මයෙන් දැන් දහස් ගණක් අහනවා එක්කෙනෙක් හරි වැරද්දෙන් මිදුණොත් මම නම් හිතන්නේ මුදිනවමයි. කවුරු හරි පින්වන්තයෙක් කියනවා. ඒකයි අද මේ බණට ගිහින් කියුනේ. කොහේ හරි එක්කෙනෙක් ඇති. ඒ නිසා තවත් කෙනෙක් අකුසලෙන් ගලවා ගැනීම පින මේ ධර්මයේ දාණය දෙන ඔබට ලැබෙනවා. ඒ නිසා ඒ සියලු පින් කැමැති ගෞතම බුදු සසුන සුරකින දෙවියෝ අනුමෝදන් වේවා. ඒ වගේම බලංගොඩ ආදී ප්‍රදේශවලට බලය පතුරවා දැහැමි දිව්‍ය රැකවරණේ සලසන සුමන සමන් දෙවියන් පින් අනුමෝදන් වේවා. සියලු දෙවියෝ ඉෂ්ඨකාමී දෙවියෝ පින් අනුමෝදන් වේවා. මේ පින්වතුන් දැහැමින් රැකගනිත්වා දෙවියන්ද දිව්‍ය ආශිර්වාදයෙන් ලැබෙත්වා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාර්ථකව දෙන්න. ඒ වගේම විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා අපවත් වේවදාල මාදේව ධම්මදස්සී ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් කරන්න වසර කිහිපයකට පෙර මේ පාර්ශ්වයේ බලංගොඩ ගෞරවණීය පදිංචිව සිටි එම් සිරි සුන්දර පියාණන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. මාස 3කට පෙර මේගේ එම් ජේමිස් ආතාත මේගේ ඩීජේ සුනිල් සාන්ත මහත්මයාට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ ස්වාමීන් වහන්සේ තුළ මේගේ පිරිසට අනාදිමත් සසරේ ඔබ නමෙන් මේ පරිලෝකීය ඥාතිවෝ මේ පින් අනුමෝදන් සැපවත් වේවා. පරලෝක වශයෙන් සුඛී සුවපත් වේවා. සංසාර දුකින් අත් මිදෙත්වා කියලා සාදුකම්. ඒ වගේම බලාපොරොත්තු වෙනවා අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් කරන්න පින් අනුමෝදන් වේවා. ස්වාමීන් වහන්සේ නිසා තමයි අපි මෙවැනි ධර්මයක් නැවත කතා කරන්නේ අහන්නේ අඩුපාඩු හදාගන්නේ. ඊළඟට මේ පැවිදිව සිටින කස්සප බලංගොඩ කස්සප ඥාතිවරු මේ පින්වතුන්ගේ බලංගොඩ කස්සප ස්වාමීන් වහන්සේටත් බලංගොඩ ගුණවංශ ස්වාමීන් වහන්සේ ඇතුළු මේ ගෞතම බුද්ධ ශාසනයේ පැවිදි සියලු ස්වාමීන් වහන්සේලාට පින් අනුමෝදන් වේවා. අමා නිවනින් සැනසේවා. ඒ වගේම පුණ්‍ය ධර්මයන් මේ ධර්ම දානයේ හරියට මහන්සි වෙලා කැප වෙලා පිරිස එකතු කරගෙන කටයුතු කළ
සාරත් නන්දසිරි මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාටත් ඥාති බන්දු මිත්‍රාදීන්ටත් දුවදරුවාදී සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ශ්‍රද්ධා රූප වාහිනිය සම්බන්ධ සියලුම පින්වතුන්ටත් කාර්ය මණ්ඩල පින්වතුන්ටත් කාටත් මේ පින් අනුමෝදන් වේවා. කායික සුවයෙන් සුවපත් වේවා, මානසික සුවයෙන් සුවපත් වේවා. ලෙඩක් දුකක් කරදරයක් පීඩාවක් හිංසාවක් නොවේවා. ධර්ම ශ්‍රවණය කළ සියලු දෙනාට තම තමන්ගේ අඩුපාඩු හදාගෙන ගෞතම බුදු සසුනේ සනාතන රැකවරණය සලසා ගන්න ලැබේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන කර්මයෙන් බැටකන මේ දුක්ඛිත සසරෙන් නිදහස් වීමේ වාසනාව උදා වේවා. තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. සුපිතති අදවසේ පින්නත් ස්වාමීන් වහන්සේ විසින් ධර්මදේශනාව සැලපෙන්වා දුන්නේ ආශ්චර්යවත් භාගතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්ම කාරණාවන් පිළිබඳ ශ්‍රී පින්නත් ස්වාමීන් වහන්සේ කර්මයේ පිළිබඳ හිතෙන්නා වූ දුක්ඛිත ස්වභාවය පිළිබඳ දුක්ඛිත විපාකයන් පිළිබඳ මනාකොට පෙන්වා දුන්නා. පින්නත් ස්වාමීන් වහන්සේ බොහොම අප හැම කෙනෙක්ටම මේ ආකාරයෙන් කර්ම විපාකයන් තේරුම් කරගන්නට පින්නත් ස්වාමීන් වහන්සේ අවකාශයට කඩසකසා දුන්නා. අවසාන වශයෙන් පින්නත් ස්වාමීන් වහන්සේ සඳහන් කළේ අප හැම කෙනෙක්ටම කර්ම සිදු වෙන්නට පුළුවන්. මේ වයින් සමාව දෙන්නේ උතුම් ගුණාංග ප්‍රගුණ කිරීමේ වටිනාකම් පිළිබඳ පින්නත් ස්වාමීන් වහන්සේ පෙන්වා දුන්නා. ඉතින් මේ උතුම් ධර්ම කාරණා නැතිවෙන්නේ පින්නත් ස්වාමීන් වහන්සේ